ආයුබෝවන් යාළුවනේ, මම අද අරගෙන ආවේ අපේ O level විභාගයේ ග්‍රේඩින් ස්කේල් එක ගැන. මොකද මාත් මේ සැරේ තමා O level ලිව්වේ. ඒ කියන්නේ 2026 බැච් 25 බැච් එක තමයි මත් අයිති වෙන්නේ. හැබැයි යාළුවනේ මේ සැරේ ආයි කෙලවලා තිබුණා පේපර් ටික නම් සුපිරියටම විද්‍යාව ආයි දීලා තිබුණා. ඇඬෙන්නම දීලා තිබුණා යාළුවනේ. අද අපි බලමු කොහොමද කියලා මේ ග්‍රේඩින් ස්කේල් එක මේගොල්ලෝ අපිට වාසි කරලාද නැත්තම් තවත් අවාසි කරලාද දන්නේ නෑනේ. මොකෝ අපිටමනේ හැම කරදරයෙන් පාත් වෙන්නේ. අපි බලමු යාළුවනේ මේ ග්‍රේඩින් ස්කේල් එක පිළිබඳ. මේ ග්‍රේඩින් ස්කේල් එක ඉතින් මේ රිලීස් කරලා තියෙන්නේ වෙන වෙන සයිට් වලට තමා. මම මේ සයිට් එකකින් තමා බලලා ගන්නෙ. මම ඉස්සෙල්ලා මගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. දැන් මම බ්‍රවුසර් එක ඕපන් කරගත්තා. මේක සර්ච් බාර් එකේ මෙහෙම ටයිප් කරනවා. Exam grading scale in Sri Lanka. මං ඒකේ ලින්ක් එක සයිට් එකේ ලින්ක් එක ඔයාලට දාලා තියන්නම්. දැන් මෙහෙම මේක එන්ටර් කරනවා. දැන් මේ එනවනේ උඩින්ම සයිට් එක. මං ඒ ක්ලික් කරලා ඒ සයිට් එකට යනවා. දැන් ආවා grading scale. GCE ordinary level examination කියලා ඔය උඩින්ම තියෙන්නේ. අන්න ඒකට යන්න. ඔන්න ඇවිල්ලා තියෙනවා අපේ තොරතුරු ටික. මේ සැරේ SW එක දීලා තියෙන්නේ 40ට අඩුවෙන්. ඒ කියන්නේ හොඳටම කෙලවල යාළුවේ. ගිය සැරේ 35නේ. මේ සැරේ නම් කෙලවල සුපිරියට. අනිත් ඒවා නම් සාමාන්‍ය විදියටම දීලා තියෙනවා. තව විස්තර තියෙනවා නම් බලා ගන්න පුළුවන් මේකේ. ඔය පරණ එකත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී ඔය පල්ලෙහා තියෙන්නේ පරණ එක අපේ ගිය අවුරුද්ද එක. එතකොට ඒකේ තියෙන්නේ මේ යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිත් අයට බලන්න ඕගොල්ලෝගේ අපේ සහෝදරයන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අපි සබ්ස්ක්‍රයිබ් කරන්න.